හරි අපි මුලින් හදපු කම්පියුටර් ෂොප් එකේ වෙබ්සයිට් එක අපි තවදුරටත් ඩිවලොප් කරගෙන යනවා. මම මෙතනදී පෙන්නනම් තවත් ක්‍රමයක් අපිට අපේ Google site වෙබ්සයිට් එක බලා ගන්න. අපි මේ Google සර්විස් ටික චෙක් කරගෙන යද්දී අපිට පේනවා මෙතන Google site කියන එක නැහැ. ඇත්තටම Google site කියන එක අපේ සේව් වෙන්නේ Google Drive එකේ නේ. හින්දා අපිට Google Drive එකට ගිහිල්ලා Google Drive එකේ තියෙන අපේ වෙබ්සයිට් බලා ගන්න ඕනේ. දැන් මේ තියෙන අපේ සැලොන් කියලා තියෙන්නේ අපි හදපු වෙබ්සයිට් එක. අපිට අලුතෙන් වෙබ්සයිට් එකක් හදන්න ඕන මෙන්න මෙතනින්. මෝ කියන එකට ගියාම මේදී Google Sites කියන ක්ලික් කරලා අපිට අලුත් Google site එකක් හදන්න පුළුවන්. නැත්තම් අපි අර යන normal විදිහටම sites.google.com කියන එක මෙතන type කරලා load යන්නත් පුළුවන්. sites.google.com කියලා ගිහිල්ලා අපේ වෙබ්සයිට් එක load කරගන්න පුළුවන් මේ salon කියන එක ක්ලික් කරලා. නැත්තම් Google Drive එකේ ඉද්දිම Google Drive එකේ තියෙන මේ salon කියන template එක කියන්නේ Google Drive එකේ මේ save වෙන වෙබ්සයිට් එක අපේ. ඒක ඩබල් ක්ලික් කරලා අපේ වෙබ්සයිට් එක open කරගන්න පුළුවන්.